මේ වගේ එකක් තියෙනවා. මෙතන මං හිතන්නේ ඒ වගේ මේක විශේෂම මේක ඇවිල්ලා දැන් තියෙනවා භාණ්ඩේ. මේක අර කලින් අර ඉස්සර අපේ මගේ කලින් හරි. ආයුබෝවන් සියලුම දෙනාට අද ඉතාම සතුටු ඒ වගේම එන ආතල්ම දවසක්. ආයුබෝවන් මචං. ආයුබෝවන් කළුවා. අද ඉතාම සතුටු දවසක් ඔයාලට පෙන්වන්න තියෙනවා. විශාල අපි මං හිතන්නේ අපේ ජීවිතේ ලැබපු විශාල ජයග්‍රහණයක්. අනිවාර්යයෙන්. අපි ගමු. විශාල කඩඉමක් සහ විශාල කඩඉමක් සහ මං හිතන්නේ මේක අපේ දක්ෂතාවය මත විතරක් නෙවෙයි, මේක වීඩියෝ එක බලන ඕගොල්ලන්ගේ සපෝට් එකෙන් අපිට හම්බෙච්ච එකක්. මේ තියෙන YouTube එකේ ප්ලේ බටන් එක ලක්ෂයක ග්‍රාහකයින් සංඛ්‍යාවක් හම්බුණාට අපිට හම්බෙන ගිෆ්ට් එක. අපේ නේද? අපේ ක්‍රියේටිවිටි එක මත ඔයාලගේ සහයෝගය මත අපි බලමු මේ වගේ බොක්ස් එකක් තියෙන්නේ. මං හිතන්නේ මේක මේ අර කලින් YouTube play button එකට වඩා පොඩි ගොඩක්. ඒක නිසා අපිට පෙන්වන්න ලේසි. අපි බලමු මේක ඇතුලේ මේ මොනවද තියෙන්නේ කියලා. ඉස්සෙල්ලාම මේ මම මේක කලින් ඕපන් කරා. ඉතින් ආයේ ඔයගොල්ලන්ට ඕපන් කරලා පෙන්වන්න ඕන නිසා. <laughs> හරිද? මොකද මේ මෙහෙමයි අපි මම ඒ කියන්නේ මම කැමති මේක වීඩියෝ එක බලන ඔයත් මගෙත් එක්ක එකතු වෙලා මේක බලන්න ඇතුලේ තියෙන මොනවද කියලා. මෙන්න මේ විදිහට අපි මේක ඕපන් සේෆ්ටි එක තියලා තියෙනවා නේද? පංච් එකක්. මේ වගේ එකක් තියෙනවා, පංචියක්. ඒ වගේම මේ මෙතන මං හිතන්නේ CEO ගේ congratulations on your subscriber milestone මේ congratulate කරලා කාඩ් එකක් දීලා තියෙනවා. ඒ වගේම මේක විශේෂම මේක ඇවිල්ලා YouTube CEO sign sign කරපු සයින් කරපු, congratulate කරලා සහ මේකේ තව ගොඩක් දේවල් තියෙනවා. මේකේ do you remember your first subscriber? මගේ first subscriber තමා මට එහා පැත්තේ ඉන්නේ. ඒක කියන්න ඕන විශේෂයෙන්ම මේ මගේ පළවෙනි subscriber තමා channel එක පටන් ගද්දි මගේ හිතන්නේ 2018 ඉස්සෙල්ලම මේ link එක දාපු එක්කෙනා නේ. පළවෙනි subscriber තමා දැන් අද වෙනකොට මගෙත් එක්ක අපිත් එක්ක එකට නේද? අපි හැමෝම ලොකු දුරක් ආවා, ලොකු ගමනක්. මේ තියෙන්නේ CEO sign කරපු එක. දැන් තියෙනවා භාණ්ඩේ. මේ තියෙන්නේ ඒක. මේක අර කලින් අර ඉස්සර අපේ මගේ කලින් හරි අනිත් බර නිකන් channel එකට පොඩි එකක් හම්බෙච්ච ආවේ. එක වගේ නෙවෙයි, මේක ටිකක් පොඩි. තව ඇතුලේ තියෙනවා මේක තියෙනවා. ඊට අමතරව මේක තියෙනවා මේ <laughs> අනාගෙන කණ්ඩ තියෙන බත් එක දාගෙන. ආ තියෙනවා recognize your team කියලා මේක අර මේක හම්බුනේ මේ අවෝඩ් එක හම්බෙච්ච කියලා ඔය වගේ එකක් තියෙනවා. වැදගත්ම දේ. වැදගත්ම දේ තමයි දැන් පෙන්වන්න යන්නේ. සිල්වර් බටන් එක. ප්ලේ බටන් එක මේ විදියට අපිට බලා ගන්න පුළුවන්. මේක අන්පැක් කරලා. මේ තියෙන්නේ මේ තියෙන අපේ මහන්සිය විතරක් නෙවෙයි, මේක අපිට විතරක් අයිති දෙයක් නෙවෙයි. අතන මේක, අපේ මේ වීඩියෝ එක බලන ඔයාටත් මේ, එකේ අයිතිය තියෙනවා. ඔව්, අනිවාර්යයෙන්. මේකේ අයිතිය තියෙනවා. ඉතින්, thank you අපිත් එක්ක රැඳිලා හිටියට. මේ තමයි, ලක්ෂයක මේ තියෙන්නේ, presented to Kalum Vlogs for passing කියලා මේ තියෙන subscribe ප්‍රමාණය කියන්නේ මේක ලක්ෂයට එන එක. ඊට පස්සේ YouTube logo එක තියෙනවා. ඉතින් මේ තමයි අපේ ලැබපු ලොකුම ජයග්‍රහණයක් අපේ channel එකේ. ඉතින් 2018 ඉඳලා, මේ වෙනකම්ම අපේ channel එකේ හිටපු ආදරණීය, සහෝදර සහෝදරවරු, අම්මලා තාත්තලා, අපේ ප්‍රේක්ෂක පිරිස, ඒ වගේම අපි මේ ළඟදී අපි රැලියට ගියට පස්සේ අපිත් එක්ක කතා කරා, මං හිතන්නේ 150කට අධික සංඛ්‍යාවක්, කියන්නේ ඒකේ විතරක් ඉඳලා තියෙනවා අපේ channel එක බලපු. ඉතින් ඒ ආදරණීය සහෝදර සහෝදරියන්ට, අම්මලාට තාත්තලාට, thank you. ඒ ඔක්කොටම එක තමයි මේ අවෝඩ් එක මං ඔයගොල්ලන්ට පිරිනමනවා. හරි. එහෙනම්, අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. තව අපිට ලොකු ගමනක් යන්න තියෙනවා මේ රට, මේ යන ගමන. හරි. මේ අවෝඩ් එකට වැඩිය සතුටුයි. ඔව්. රට දවසක හැදිලා මේක සමෘද්ධිමත් වෙලා නේ. රටේ හැම මිනිස්සෙක්ටම අර සතුටුමත් තෘප්තිමත් ජීවිතයක්, ලස්සන පොහොසත් රටක්. ඔව්. ඒ එතෙන්ට ආවනම් මේ වගේ නේද ඩයමන්ඩ් බටන් එකක් හම්බුණා වගේ හම්බුණා වගේ සතුටක් තියෙන්නේ. තියෙනවා. ඒ කියන්නේ අපි හැම වෙලාවකම කැලුම් ව්ලොග්ස් කියන්නේ අර මං හැමදාම කියනවා අපි මේක තනියම ගහපු ගේමක් නෙවෙයි. මේ රටේ විශාල පිරිසක් ඉන්නවා මහා බැම්මක්. ඒ බැම්මේ එක පොඩි ගඩොලක් තමයි කැලුම් ව්ලොග්ස් channel එක කියන්නේ. එහෙනම් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. තව වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ජය වේවා.